හැමෝටම ආයිබෝවන්. අපි අපේ YouTube නාලිකාව ඔස්සේ ඉංග්‍රීසි භාෂාවෙන් තමයි මුලින්ම අපි නාලිකාව පටන් ගත්තේ. ඉතින් දැන් ඉස්සරහට අපි නාලිකාව කරගෙන යනවා සිංහලෙනුත්. එතකොට සිංහල ඉංග්‍රීසි භාෂා දෙකෙන්ම අපි කරගෙන යනවා. ඉතින් අපි සිංහලෙන් භාෂාවෙන් මේක පටන් ගන්න අවස්ථාවේදී අපි මුලින්ම බලමු Excel වලදී අපිට මොනවද කරන්නේ. සාමාන්‍යයෙන් Excel වලදී Excel ෂීට් එකක් ගොඩක් වෙලාවට අපි හිතනවා ERP අපිට තියෙනවා නම් අපි කම්පැනි එක වැඩ කරනවා නම් අපි ගාව ERP සිස්ටම් එකක් තියෙනවා නම් ඒ ERP සිස්ටම් එකෙන් තමයි හැම රිපෝට් එකක්ම ඔටෝ ජෙනරේට් කරන්න කියලා. ඒ මතය සමහර කම්පැනිස් ඒ කියන්නේ සමහර අපි ගන්න කම්පැනිස් වලට ඕකේ වෙන්න පුළුවන්. ඒ වුණාට අපි ගොඩක් බහුතරයක් ගත්තොත් ලංකාවේ තියෙන ආයතනවල මේ Excel කියන එක සෑහෙන දුරට භාවිතා කරනවා. විශේෂයෙන්ම අපි මොනවා හරි භාණ්ඩ ඒ කියන්නේ අපි ඉන්වෙන්ටරි එකක් හැන්ඩල් කරනවා නම් ඒ ඉන්වෙන්ටරි එක මැනේජ් කරන්න සිස්ටම් එකේ GRN ඔක්කොම ඉවරුනාට පස්සේ ඒ ඉන්වෙන්ටරි එකට මොනවද උනේ කියලා ඒ ඉන්වෙන්ටරි එක දැන් තියෙන තත්ත්වය මොකක්ද කියලා බලා ගන්න තියෙන හොඳම ක්‍රමය තමයි මේ Excel ඇනලිටික්ස් කියන්නේ. ඉතින් මේක ගොඩක්ම ඉන්ඩස්ට්‍රි එකේ ජනප්‍රිය දෙයක් වෙලා තියෙනවා Excel කියන දේ. ඉතින් Excel කියන්නේ ජොබ් එකකට අනිවාර්යයෙන්ම අවශ්‍ය කරන දෙයක්. ඉතින් ඒකින්ද මම හිතනවා මම මේ ටියුටෝරියල් එක කරන්නෙත් ඇවිල්ලා Excel පිළිබඳ හොඳ දැනීමක් ඔයගලන්ට ලබා දෙන්න. මම සාමාන්‍යයෙන් මේ Excel කියන එකේ වැඩ කරන්නේ දැනට අවුරුදු 8ක 9ක ඉඳලා කාලයක් තිස්සේ. එතකොට මේ සම්බන්ධව මම ඉගෙනගෙන තියෙනවා. ඒ කියන්නේ ලන්ඩන් වලත් මම මේ සම්බන්ධව ඉගෙනගෙන තියෙනවා. එතකොට මේකේ ඇඩ්වාන්ස් පැත්ත මැක්‍රෝ පැත්තට නකම් මම යම්කිසි දැනුමක් මේ සම්බන්ධව මට තියෙනවා. ඉතින් ඒ දැනුම ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න තමයි මේ සම්බන්ධව අපි ඉස්සරහට කතා කරන්න යන්නේ සිංහල භාෂාවෙන්. එතකොට දැන් අපි Excel sheet එකක් ගත්තොත් Excel sheet එක මේ විදිහට තමයි ඔයගලන්ට පේන්නේ. එතකොට මේ Excel sheet එකේ උඩ තියෙනවා tabs අපිට පේනවා home, insert, page layout, formulas, data, review, weave, developer help. එතකොට මේ tabs ගැන එකිනෙකට අපිට මේ තියෙන්නේ මොනවද කියලා දැනගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක අවශ්‍ය වෙන්නේ ඔයාලගේ රික්වයර්මන්ට් එක අනුව. ඒ කියන්නේ ඔයාලට තියෙනවා නම් මොකක් හරි අවශ්‍යතාවයක්. දැන් අපි ඉන්වෙන්ටරි මොඩියුල් එකක් හදනවා නම් ඒ ඉන්වෙන්ටරි මොඩියුල් එකට අවශ්‍ය කරන දේවල් ටික මේ tabs වලින් ගිහිල්ලා අපිට හොයාගන්න පුළුවන්. එතකොට අපි ටියුට් එකේ මේක අපි දැන් දැනගත්තයි කියලා මේ Excel එකේ මෙන්න මේ හෝම් ටැබ් එකේ තියෙන මෙන්න මේ බටන්ස් වලින් මොනවද කරන්න කියලා ඒක අපි මතක තියාගත්තයි කියලා අපිට ඒක ප්‍රැක්ටිකලි පාවිච්චි කරනකොට ඒකේ අයිඩියා එකක් නැහැ මොනවද කරන්න කියලා. ඉතින් ඒකින්ද අපි මේක ඒ භාවිතා වෙන අවස්ථාව අනුව අපි හිතමු මෙන්න මේක තමයි මෙන්න මේ අවස්ථාවට අපි භාවිතා කරන්න කියන එක. ඉතින් අපි උදාහරණයක් විදිහට මේ එක සෙල් එකක් ගත්තොත් සාමාන්‍යයෙන් Excel එකක ගත්තොත් අපි ගාව over 1 million cells තියෙනවා. එතකොට මේක control button එකත් ඒ කියන්නේ මේ CTRL කියන බටන් එකත් එක down arrow එක press කරාම ඔයාලට කෙලින්ම අන්තිම සෙල් එකට යන්නත් පුළුවන්. එතනින් උඩම සෙල් එකට යන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම මේක අපිට ඒ වගේම control එක අල්ලගෙන මේ පැත්තක තියෙන side button එක එබුවාම ඒකේ XFD කියන තැනට වෙනකම් buttons තියෙනවා. sorry cells තියෙනවා. එතකොට මේකේ අපි මුලින්ම පටන් ගන්න මේක හරියට ප්‍රස්ථාර හා සමානයි. එතකොට මේක ඇවිල්ලා A1 කියන සෙල් එකේ තමයි දැන් තියෙන්නේ. එතකොට මේක ඊළඟ සෙල් එකට මාරු කරාම ඔයාලට පේනවා මෙතන මේක B1 කියන එකට මාරු වෙනවා. එතකොට සාමාන්‍යයෙන් Excel එක මූලික දැනීම කියලා ගත්තොත් මේ Excel එකේ මේ අදාළ cells වල movement එක අනුව මේ particular cell එක අපි කොහොමද හොයාගන්නේ කියන එක අපි හඳුරගන්නේ මෙන්න මේ නම්බර් එකෙන්. එතකොට මේ නම්බර් එකෙන් තමයි අපි කියන්නේ මෙන්න මේ සෙල් එක මෙන්න මෙතන තමයි තියෙන්නේ කියලා. එතකොට අපි ඉස්සරහට ඉගෙන ගන්න ප්ලෑන් කරගමු මේ Excel වලදී සාමාන්‍යයෙන් අපි database එකක් කොහොමද හදාගන්නේ. අපි බිස්නස් එකක් කරනවා නම් බිස්නස් එකකදී සාමාන්‍යයෙන් අපි බඩු භාණ්ඩ හා සේවා අපි මොකක් හරි ව්‍යාපාරයකට අපි අරගන්නවා නම් ඒ ව්‍යාපාරයක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අපි ඉන්වෙන්ටරි එකක් මැනේජ් කරනවා නම් ඒ ඉන්වෙන්ටරි එකට අදාළ වෙන දේවල් විදිහට අපි මේකට ටේබල්ස් ඉන්සර්ට් කරගන්නේ කොහොමද සම් ෆෝමියුලාස් අපි කොහොමද පාවිච්චි කරන්නේ ඊට පස්සේ VLOOKUP pivot tables වගේ දේවල් කොහොමද Excel එක ඇතුලේ භාවිතා කරන්නේ කියලා one by one අපි ඉගෙන ගමු. එතකොට මේක අද මම මේ වීඩියෝ එක ඔයගලන්ට දෙන්නේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් විදිහට විතරයි.
එතකොට මේකෙදි මම අද කිසිම Excel සම්බන්ධව පරතරයට ෆෝමියුලා සම්බන්ධව කතා කරන්න යන්නේ නැහැ. අපි ඊළඟ දවසේ හම්බ වෙමු මේ සම්බන්ධව මූලික ෆෝමියුලාස්. ඒ කියන්නේ සම් ඊට පස්සේ අපි එතකොට සාමාන්‍යයෙන් අපි ගණන් වලදී ඉගෙන ගන්න එකතු කිරීම, අඩු කිරීම, වැඩි කිරීම, බෙදීම වගේ දේවල් කොහොමද මේ Excel එක කරගන්නේ කියන එක මම ඔයගලන්ට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්. බොහොමත්ම ස්තුතියි සම්බන්ධ වීම පිළිබඳව.